iPhone Gadget Sri Lanka page එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ගෙනල්ලා තියෙන්නේ Aspire Gotek X කියලා device එකක්. So කටට වෙනවා ඉතින් මෙතන කටියගේ colors වලින් තියෙනවා transparent pink, transparent royal blue, transparent amber, transparent black. අපිට ගොඩක් කට්ටිය අහලා තියෙනවා ඒ කට්ටියගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ස් ලට දෙන්න ඩිවයිස් එකක් නැද්ද කියලා. So අපි ඒ වෙනුවෙන්ම අපි ගෙනල්ලා තියෙනවා මේ pink device එක. අද අපි unbox කරන්න බැලුවේ මේ device එක. අපි බලමු කොහොමද මේ device එක තත්ත්වය කියලා. මේ තියෙන්නේ Gotek X device එක Aspire brand එකේ. මේක ගොඩක් පරණ brand එකක්, ගොඩක් හොඳ brand එකක්. කටිය අපි බලමු මේ box එකේ මොනවද පෙන්වන්නේ කියලා. මේ කටියගේ information ටික කොහොමද දාලා තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ අඩංගු වෙන දේවල් ටික දාලා තියෙනවා. device එක, Gotek pod එකක්, type C cable එකක්, සහ manual එක. So ඒ වගේම කටිය පේනවා ඉතින් මෙතන scratch මේකක් තියෙනවා, sticker එකක්. ඒ වගේම මේකේ කාලය එක දාලා තියෙනවා, manufacturing license එක තියෙනවා. So අපි Gadget Sri Lanka එක අපි ගේන්නේ original devices විතරයි. So කටියට පුළුවන් මෙතන තියෙන scratch මේක scratch කරලා කටිය මේ QR code එක scan කරපුවම කටිය බලා ගන්න පුළුවන් මේකේ original device එකක්ද නැද්ද කියලා. So අපි ඒක ඔක්කොම බලමු. අපි දැන් මේක unbox කරලා බලමු. කටියට මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන් හිටියොත් අපිට කටියට පොඩි සර්ප්‍රයිස් එකක් තියෙනවා. අපි පොඩි give away එකක් දෙනවා. කටියට මේ device එක දිනා ගන්න අවශ්‍ය නම් කැමති නම් කටිය මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා ඒ අපි දීලා තියෙන instructions අනුව ඒ කියලා තියෙන දේවල් කරන්න. So අපි අර කතා වුණා වගේ මේ මෙතන තියෙන scratch card එක. scratch එක. මේක අපි scratch කරලා බලමු මොනවද තියෙන්නේ. මේ QR code එක මේ විදිහට කට්ටිය so scratch කරගත්තට පස්සේ කොට මේ විදිහට තමයි පෙන්නන්නේ ඒ QR code එක. So අපි බලමු ඒ QR code එක scan කරලා අපිට ඉස්සෙල්ලාම යන්න ඕනේ කැමරා එකට ගියාම මෙතන මේ විදිහට පෙන්නයි link එකක්. ඒ link එකට ගියාම කට්ටිය මේ විදිහට load way ඒක ඉස්සරහම register වෙන්න ඉතින් ඒ register දුන්නාම digit code එකක් ඉල්ලයි. code එක කියලා 9216 කියලා තමයි තිබේ. 9216 verification box එකට ගියාම මෙතන අපේ log එක පෙන්නනවා. අපි නැවතත් මේක scan කරලා බලමු. දැන් අපි log වෙලා ඉන්නේ හින්දා සමහර මේක පෙන්නයි. මෙතන එතකොට පෙන්නනවා. So ඔකට පේන ඇති මෙතනින් ඒක original device එකක් කියලා
මේ ප්‍රොඩක්ට් එක ඔකට මෙතනින් පෙන්නනවා. හරි. දැන් අපි බලමු මේ ප්‍රොඩක්ට් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපි මේක මේ විදිහට බලපුවම මේ විදිහට තමයි ඩිවයිස් එක දෙන්නන්නේ. මේ ඩිවයිස් එක ඇතුලේ type C cable එකක් තියෙනවා මේ විදිහට. type C cable එක. එතකොට ආය මේක ඇතුලේ තියෙනවා Aspire okay putting manual එක. මේ Aspire के manual එක. ඔකට මේ manual එක කියවන්න කිසිම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔකටියට සියලුම ප්‍රශ්න වලට උත්තර අනිවාර්යයෙන් මේකේ තියෙනවා. මේකේ අපි කොහොමද මේකේ මේ device එකට liquid දාන්නේ, අපි කොහොමද ඒක වහගන්නේ, කොහොමද අපි insert කරලා අපි කොහොමද මේ indicator lights, මේ lights කියන්නේ මොකක්ද ඒකෙන් තේරුම, ඒ හැමදේම specifications හැම දෙයක්ම මේ පොතේ තියෙනවා. ඉතින් ඔකට මේක කියවලා බලන්න. අපි මේකත් පැත්තකින් තියලා අපි බලමු device එක. තියෙන්නේ Gotek X device එක. මේක කොට පේන ඇති ඇතුළේ බැටරි එකක් තියෙනවා. මේක 650 mAh බැටරි එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම පේන ඇති මේකත් එක්කම පොඩ් එකක් එනවා. මේ ඩිවයිස් එකත් එක්ක එක පොඩ් එකක් තමයි එන්නේ. තමනේ අතට පහසුයි, සාක්කුවේ දාගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ මේ ඩිවයිස් එක. මේ විදිහට තමයි මේ ඩිවයිස් එක පේන්නේ. අපි මේක දැන් තව ස්ටිකර් එකක් තියෙනවා. ඒක කරවගමු යූස් කරන්න කලින්. කොහෙන්ද ගලවන්න තියෙන්නේ කියලා. මේ විදිහට තමයි ඩිවයිස් එක පේන්නේ. සෝ අපි බලමු මේක ඇතුලේ තියෙන පොට් එක. මේ පොට් එක අගර පේනවා ඇති ඕම් ගාන ගාලා තියෙනවා 0.8 ඕම් කොයිල් එකක් තමයි. සෝ මේකේ අපිට කොයිල් එක ගලවන්න බෑ. මේ කොයිල් එක මේ පොඩ් එකත් එක්කම ඉන්නේ. මේක කොයිල් එක පිච්චුනාට පස්සේ පටි මේ වගේ කොයිල් එකක් ආයෙ ගන්න ඕනේ. සෝ අපි මේ ඩිවයිස් එක කරද්දී අනිවාර්යෙන් අපි ඒකට බලු දෙනවා. සෝ මේ තියෙන්නේ ඒ Gotek එකට එන එක්ස්ට්‍රා කොයිල්ස්. අපි බලමු මේ එක්ස්ට්‍රා කොයිල්ස් කොහොමද තියෙන්නේ කියලා. මේ වගේ පැක් එකක් තමයි මේ එක්ස්ට්‍රා කොයිල්ස් එන්නේ. ඒකට පේනවා ඇති මේකත් 0.8 ඕම් කොයිල්ස් තමයි තියෙන්නේ. පැක් එකක් ගන්නවා නම් කට්ටියට මේ වගේ දෙකක් ගන්න පුළුවන්. ඒකම නැත්නම් ඔය කට්ටියට අපෙන් එක එක හරි කට්ටියට ගන්න පුළුවන්. අපි ගාව තියෙනවා. ඒ box එකේ මේ විදිහට තමයි තියෙන්නේ. මේකෙත් තියෙනවා ස්කැච් චෙක් කරන්න කට්ටිය මේක ඔරිජිනල් පැක් එකක්ද කියලා. So මේක 4.5 ml අල්ලනවා ලික්විඩ්. කියන්නේ කට්ටියට මේක දවස් දෙකකට විතර යූස් කරන්න පුළුවන්. ඇත්තටම කට්ටිය යූස් කරන අණුව තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. අපි දැන් බලාගමු මේ පොඩ් එකට කොහොමද ලික්විඩ් දාගන්නේ කියලා. So අපි දෙකලා තියෙනවා DNLAD ලික්විඩ් එක. මේක UK බ්‍රෑන්ඩ් එකක්. So අපි මේකෙන් පුරවලා බලමු. So අපි ලික්විඩ් සාමාන්‍යයෙන් ෂයි ලොක් එකක් තියෙනවා එකේ. right. බලමු මේකේ ලික්විඩ් දාන්න තියෙන කොට පේන ඇති මෙතන පොඩි කැලක් තියෙනවා. මේක ඇතලා අපිට මේක අස්සට තමයි ලික්විඩ් දාන්න තියෙන්නේ. උඩරට දාගත්තොත් මුල එකම පුරව ගන්න පුළුවන්. මේ විදිහට පුරවගත්තට පස්සේ අපිට මේ විදිහට තේරෙන්නේ කොහොමද? ඒකට පේනවා ඇති මෙතන ටීලාස් කියලා එකක් තියෙනවා. සෝ ඒක අපි ගාන නැතුව ඩිවයිස් එක වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් මේ කැල්ල ගලව ගන්න. ගලව ගත්තට පස්සේ මේ පේන ඇති
මේකේ points ටික ඒක තමයි මෙතෙන්ට connect වෙලා device එක වැඩ කරන්නේ. So අපි දැන් පොඩ්ඩක් මේක හොල්ලලා ඒක පොඩ්ඩක් විනාඩියක් විතර තියන්න. So අර මේ liquid ටික coil එකට උරා ගන්නකම් පොඩ්ඩක් තියලා අපි බලමු මේක දැන් juice කරලා. මේ device එකේ USB-C charging port එක විතර තියෙනවත් එක්කම එහා පැත්තේ තියෙනවා airflow control tab එක. So කට්ටියට පුළුවන් කට්ටියට කැමති ගානකට මේක එහාට මෙහාට කරලා එයා airflow එක හදාගන්න. කට්ටියට පුළුවන් මේක උන මැදට තියාගන්න. එහෙම නැත්නම් කොනටම කරලා මේ විදිහට full airflow control එක දෙන්න පුළුවන්. So අපි දැන් try කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි Gotek X device එක පාවිච්චි කරන්න තියෙන්නේ. එහෙනම් ඔය කට්ටියට අපි කියන්නම් ඔය කට්ටියකම Gotek X device එකක් දිනාගන්නේ කොහොමද කියලා. ඔය කට්ටියට මේ device එක දිනා ගන්න අවශ්‍ය නම් ඔයාලට මේ අපේ වීඩියෝ එක මුල එකම බලලා මේක share කරලා මේ වීඩියෝ එකට like කරලා comment එකක් දාන්න. ඔය කට්ටිය complete කරා කියලා. complete කියලා message එකක් දාන්න අපේ comment එකක් දාන්න. comment එක දාලා අපි ඒකට ඒකෙන් එක්කෙනෙක් අපි select කරලා අපි මේ device එක ඒ කෙනාට free of charge ගෙදරටම එවනවා. අපි බලමු මේ device එක use කරනකොට කොහොමද දෙන්නේ කියලා. So ඔය විදිහට තමයි මේ device එක use කරපුවාම ඒ වාෂ්ප වෙන්නේ. So අපි මේ device එක ගැන කතා කරොත් මේ device එකේ හොඳේ තියෙන්නේ මේ device එකට salt liquid දාන්නත් පුළුවන්, free base liquid දාන්නත් පුළුවන්. So salt අපි කතා කරලා තියෙනවා වගේ salt කියන්නේ pod systems වලට දාන සාමාන්‍ය nicotine ටිකක් වැඩි liquid එකක්. ඒ වගේම free base සාමාන්‍ය ඕන device එකකට දාන්න පුළුවන්. ඒ වුණාට සාමාන්‍ය දාන්නේ ලොකු devices වලට. හැබැයි මේ device එක හොඳේ තියෙන අපිට මේ දෙකම අපිට use කරන්න පුළුවන් මේ device එකත් එක්ක. So අපි එකයි අපි කියන්නේ මේක Caliban කියලා එකක්. මේක ගොඩක් පොඩි වුණාට ගොඩක් powerful device එකක්. So කට්ටියට මේක try කරලා බලන්න පුළුවන්. අපේත් එක්ක join වෙලා මේක ගන්න ඉස්සෙල්ලාම 10 දෙනාට අපි discount එකක් දෙනවා. ඉතින් අදම ඔය කට්ටිය අපිට message එකක් දාලා අපිව contact කරගෙන මේකත් ඔය කට්ටිය කරගන්න. එහෙනම් අද අපිත් එක්ක join වුණාට ස්තුතියි. ජය වේවා.